ගයිස් ඔන්න අපි සරුංගලයක් ගෙනාවා අද ඔයගොල්ලන්ට යවන වීඩියෝ එකක් හැමදාම ගේන්න බැරි වුණා. ඔන්න ගෙනාවා. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන ඉන්නවා ඔන්න ඔතන මේ කොම්බුවෙක්. මෙන්න නූල. මෙන්න නූල. බොරු නම් බලන්න නූල තියෙනවා. ඒක උඩින් ගැටත් ගිහින්. ආයෙ ඉතින් අද නයිට් තියන්න තමයි හිතන් ඉන්නේ. මේ ඉන්නේ අර ඔයගොල්ලන්ට ඊළඟ බ්ලොග් එකේ දාපු කවුඩා වුණා උඩ ගියාවලා බෑ අරූ යවන්න ඕන හින්දා. පේන්නේ නැති වුණා ගයිස්. ඔය තියෙන්නේ ගයිස්. ඔන්න මුව අපි සබ්ස්ක්‍රයිබ් කරොත් නිකන් දෙනවා මුව. කළු ගියා අර පූසෙට්ට. ඔන්න ගයිස් ආතල් බලු ආතල් කියන්නේ මෙන්න මේවටයි. පූසෙක බලන්න අපි ගිහිල්ලා සීසි කළු සීසි අන්න ඔන්න බලන්න ගයිස් අපේ කළුත් එක්ක ආතල් ගන්න පූසෙක්. ගයිස් අම්බෝ ගයිස් අම්බෝ කළු ගහපන් ගිහිල්ලා. ඔන්න ඔයගොල්ලන්ට පේන ඇති අපේ අම්මට සිරි ගහන ගැහෙනවා. තවත් මොනරෙක් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න මෙතන ඉන්න මොනරු. ඔයගොල්ලන්ගේ පැත්තේ අර අර ඉන්න හැමතැනම සරුංග. මොකද්ද? ආමින් එන්න. ආ ඕකේ බයි. ඔව් ඔව්. ඒ අතෑරියොත් ඇයි දන්නේ නෑනේ? නෑ නේ. එපා එපා. බලන්න ගයිස් මෝඩයෙක් මහා මේ අර ගහේ ගැට ගහන්න ගිහිල්ලා වෙච්ච දේ ඔයගොල්ලෝ නම් එහෙම මෝඩකම් කරන්න එපා. තව පොඩ්ඩෙන් ගැට ගහලා තිබුණා. මෝඩකම් නෙමෙයි, චරස් ගාලා ගල්ලා ගියා. මේ අපි මෝඩකම් කරන්නේ අතෑරපන් මෙන්න මේ ගැට ගහන්න. ඔන්න ඉතින් දැන් අපි ගැට ගහන්න යන්නේ. ඒ මේ. ඔන්න අම්මට කොහමද සරුංගලේ ඉතින් ආයේ? ගයිස් හුලන් නෑ නැත්තම් මුදුන් වෙනවා මේක. අද මහා වැසි දවසක්. මාර වැසි දවසක්. ඔයගොල්ලන්ටත් වැස්සද? මේ පේනනේ කළු කරලා තින්නේ. වැස්සොත් වැස්සම තමා. අර අපි සව් මොනරෙකුත් ඉන්නවා. අපි ගෙම්බෙක් ගෙනාවා. මේ ළඟදී වැස්සේ තුර තිබ්බ ගෙම්බා. ඔව් ඉතින් ආයේ මගේ ඒවා තමයි. මේ ඔළුව උඩට එන ඒවා ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා බ්ලොග් මෙන්න අපේ කවුඩා.